Hello, welcome to Code Me. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ CSS tutorial series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ CSS introduction part එකක්. මොකක්ද මේ CSS කියන්නේ? CSS කියන්නේ cascading style sheets කියන එක. එතකොට අපි CSS භාවිතා කරන්නේ අපි HTML වලින් ලියාගන්න අපේ වෙබ් පේජ් එක ලස්සන කරන්න. එහෙම නැත්නම් අපේ වෙබ් පේජ් එකට ස්ටයිල්ස් දාගන්න තමයි අපි මේ CSS දාගන්නේ. එතකොට අපේ HTML වලට CSS යොදාගන්න පුළුවන් ආකාර තුනක් තියෙනවා. inline CSS, internal CSS සහ external CSS කියලා. ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු කොහොමද මේ inline, internal සහ external CSS භාවිතා කරන්න කියලා. හරි, මම මෙතනදී කියලා දෙනවා තව CSS ස්ට්‍රක්චර් එක මොකක්ද කියලා. මේ ස්ට්‍රක්චර් එක inline, internal සහ external එකේදී පොඩ වෙනස්කම් වෙනවා. ඒත් main ස්ට්‍රක්චර් එක තමයි මේක. මෙතන මම ඔයගලන්ට simple example එකක් තමයි දීලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා මම h1 කියලා ලියාගෙන ඒකට selector කියලා දාගෙන තියෙනවා. එතකොට මේ selector එකෙන් කරන්නේ අපි HTML වලදී ඔයගලන්ට මතක තිබි tags ඇතුලේ තමයි අපේ content එක. අපිට web page එකේ පෙන්වන්න ඕනේ content එක ලියාගන්නේ අපි tag එකක් ඇතුලේ. එතකොට අපි styles දානකොට tag එකෙන් තමයි tag එක ලියලා තමයි ඒකට style එකක් දාන්නේ. දැන් මෙතන තියෙන්නේ h1 tag එක යටතේ තියෙන content වලට styles දාලා තියෙනවා. color brown, background color yellow වගේ. එතකොට අපි select එක විදියට භාවිතා කරන්න ඕනේ අපේ tag එක. අපිට style කරගන්න ඕන HTML tag එක. ඊට පස්සේ මේ තියෙන්නේ declaration එක. declaration එකක් කියන්නේ name value pair එකක්. එතකොට මේ name value pair එකෙන් තමයි අපේ selector එකට ස්ටයිල් එකක් දෙන්නේ. අපිට ඩික්ලරේෂන්ස් එකකට වඩා ලියන්න පුළුවන්. ඩික්ලරේෂන්ස් ලියද්දි සෙමිකෝලන් එකකින් තමයි වෙන් වෙන්නේ. ඒතර name value pair එක වෙන් වෙන්නේ කෝලන් එකකින්. අපි ලියාගන්න ස්ටයිල්ස් ඔක්කොම එන්න ඕනේ curly braces ඇතුළට. ඕගලන්ට පේනවා මේ උදාහරණයෙන් මම කරලා තියෙන්නේ h1 tag එක යටතේ තියෙන contents හැම දෙයක්ම color කියන එකෙන් කරන්නේ font color එක change කරන එක. එතකොට h1 යටතේ තියෙන content වල font color එක මම brown කරලා තියෙනවා. ඒ වගේම background color එක yellow කරලා තියෙනවා. අපි ඉස්සරහා වීඩියෝ එකවලදී කතා කරමු කොහොමද මේවා හරියටම කරගන්නේ කියලා. right, මේ වීඩියෝ එකෙන් මට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොටස. ඔයගලන්ට තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් මගේ channel එක subscribe කරගෙන යන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.